ආයිබෝන් කොහොමද ඔයාලට? ඔන්න අපි තවත් පරණ ක්‍රමයකට මුරුංගා ව්‍යංජනයක් හදමු. මුරුංගා කියන්නේ ගොඩක් ගුණ ආහාරයක්. ඒක අපි කවුරුත් දන්නවා. අපි බොන කිරි වීදුරුවක් ගත්තොත් ඒ වගේ 4 ගුණයක් කැල්සියම් මුරුංගාවල තියෙනවා. නිවිත්‍යවල වගේ 3 ගුණයක් විටමින් E තියෙනවා. ඒ වගේම අධික ප්‍රෝටීන් ප්‍රමාණයක් මුරුංගාවල තියෙනවා. ප්‍රෝටීන් වල තියෙන ඉතාමත් වැදගත් ඇමයිනෝ අම්ල වැඩි ප්‍රමාණයක් මේ මුරුංගාවල තියෙනවා. විටමින් C බහුල මුරුංගා කරල් ආහාරයට ගැනීමෙන් ශරීරයේ ප්‍රතිශක්තිකරණය ඉතාමත්ම ඉහළ මට්ටමක රඳවා ගන්න පුළුවන් වෙනවා. සහ මුරුංගාවල අධික කැල්සියම් ප්‍රමාණයකුත් තියෙනවා. ඉතින් අද අපි හදන්න යන්නේ මුරුංගා බැදුමක්. මේ මුරුංගා බැදුම හදද්දී අධික ලෙස තෙල් එකතු කර ගැනීමෙන් වළකින්න ඕන. අනවශ්‍ය ලෙස තෙල් කන එක අපේ ශරීරය සෞඛ්‍යයට කොහොමත් හොඳ නැහැ. එහෙම නේද? හොඳයි. එහෙනම් අපි යම් මුරුංගා බැදුම හදන්නේ කොහොමද කියලා බලමු. මිරිස් කරල් 4ක්, තරමක ලුණු ගෙඩි 2ක්, සුදු ලුණු බික් 4ක්, බිත්තර 2ක්, තක්කාලි ගෙඩියක්, කෑලි මිරිස්, පොල් තෙල් ස්වල්පයක්, කහකුඩු, ලුණු කුඩු සහ රම්ප කරපිංචා. අකස ගත්ත මේ දේවල් පිස ගන්න කලින් මම කැමති ඔයාලගේ පුංචි දෙයක් ඉල්ලන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, යාළුවන් අතරේ බෙදා ගන්න. ඔයාලගේ අදහස් අපිටත් කියන්න. ගල් 4ක 5ක ප්‍රමාණයට මුරුංගා කරල් කපලා දෙකට පළලා හැන්ද මුරුංගා කරල්ල තියලා මුරුංගා කරල පස්සට අදින්න. එතකොට ලේසියෙන්ම මුරුංගා කරලේ මද ගලව ගන්න පුළුවන්. මට උදව්වට නම් අපේ නෝනත් ආවා.
නෝන මට තේ එකක් හදලා දුන්නා. තේ එක බිව්වහම මනස සැහැල්ලු වෙනවා. තේ එක බීලා ඉතුරු වැඩ ටික මම පටන් ගන්නවා. මම ගත්ත තෙල් හොඳටම වැඩි. අපි තෙල් අඩුවෙන් පාවිච්චි කරන්න ඕනනේ. අපි තෙල් දැන් බිත්තර දෙක දාලා බිත්තර දෙක හොඳට බැදින්න අරින්න. සුදුලුණු රම්පෙ කරපිංචා ලුකුලුණු අමුමිරිස් තක්කලි කහ තේ හැඳි භාගයක් කෑලි මිරිස් මේස හැඳි දෙකක් රා අවසානයට මුරුංග ටික එකතු කරන්න. රස්සානුව ලුණු දමා ගන්න. මුරුංගා ටික ඇන්දේ මිටින් හොඳට කලවම් කරලා ඇතුළ මේ විදිහටම උඩින් වහගන්න නැතුව මුරුංගා ටික හොඳට බැද ගන්න. මේ බලන්න රස්ම රස මුරුංග වැදුනා. මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් අපි නැවත හම්බ වෙමු. මතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.